මේ වගේ චූටි පැටියෙක් ඔයාටත් ඉන්නවද? මේ ඉන්නේ මාස 3ක චූටි පැටියෙක්. නිව්බෝන් සෙෂන් එකක් කරගන්න එක මග ඇරුණාද? දුක් වෙන්න එපා, මේ වීඩියෝ එක දිගටම බලන්න. එහෙනම් අපි මේ ෂූට් එකේ ෆොටෝස් ටික බලලා ඉමු. අම්මගේ තාත්තගේ පළවෙනි බබා නිසා චූටි පැටියව නලවගෙන නිදි කරවලා දෙන්නත් අපි අමතක කළේ නැහැ. දිනයක් වෙලාවක් වෙන් කරගෙන චූටි පැටියවත් අරගෙන එන්න විතරයි තියෙන්නේ. ඔක්කොම දේවල් අපි ඔයාලට දෙනවා. ඒ නිසා හිත හිත ඉන්න දෙයක් නෑ. දැම්ම අපේ පහළ තියෙන WhatsApp number එකට කතා කරන්න. පුළුවන් තරම් ඉක්මනින් බුකින් එකක් දාගන්න. බබත් එක්ක ඔයත් එන්න. Baby Story Photography, Homagama.